ඔන්න අදත් ඔයාලට arabi recipe එකක් තමයි ගේන්නේ. මාළු majboos එකක් හදන්නේ. ඔන්න බලන්න මම දැන් කහයි ලුණුයි දෙහි අත ගාලා තියෙන්නේ. දැන් හොද ගන්න ඕනේ. මොකද අර පිළි ගඳ යන්න හන්ද මම ටිකක් එහෙම දෙහි ලුණුයි කහයි දාලා හොද ගන්නවා. ඔන්න බලන්න දැන් මම මේ පහේ කුඩු ටික මාළු වලට අත ගාලා බැද ගන්න ඕනේ. මිරිස් කුඩු තියෙනවා, තුන පහ කුඩු තියෙනවා, සූදුරු කුඩු, එතකොට කහ කුඩු. මේ තියෙන්නේ මැඩ්‍රාස් පවුඩර් කියලා හිට තියෙනවා જાතියක් ඒවා. ඉතින් ඒකේ නම් ඔක්කොම දේවල් කලවම් වෙලා තමයි තියෙන්නේ. ඒ වුණත් මම ටික ටික එකතු කරගන්නවා. දැන් මම හොඳට හොදාගත්ත අපේ මාළු ටික. දැන් පහේ ටික කුඩු ටික එකතු කරගන්න තමයි හදන්නේ. ඔන්න බලන්න ලුණු කපාගෙන තියෙනවා. මේ තියෙන්නේ කොත්තමල්ලි කොළ, ලොකු මිරිස්, තක්කාලි. ඔන්න බලන්න මාළුත් බැදලා තියෙනවා. දැන් අපි ඉස්සෙල්ලාම දිගටකට අපේ මාළු බත් තියෙන දිගටකට මේ වන්දන්න හැලියට අපි ඉස්සෙල්ලාම එකතු කරගන්නේ ලුණුයි ලොකු මිරිසුයි එකතු කරගෙන සතු පාට වෙනකම් කර ගන්නවා. තෙල් දාන්නේ නැහැ මේ වෙලාවේ. නිකන් කර ගන්නවා. ඔන්න බලන්න දැන් පාට වැටිගෙන යනකොට වතුර ටිකක් එකතු කරගන්නවා. ගොඩක් නෙමෙයි. බලන්න දැන් නැවතත් වතුර ටිකක් එකතු කරගන්නවා. දැන් මේ වෙලාවේ තමයි බලන්න. තෙල් එකතු කරගන්නවා. තෙල් ටිකක්. එන්න දැන් මේ වෙලාවේ සුදු ලුණු එකතු කරගන්න ඕනේ. සුදු ලුණු ටිකක් වැඩි එකතු කරගන්න ඉතින් බලන්න කුණු පුතු කෑලි දෙකක් වේදිච්ච දෙහි දෙකක් වේදිච්ච දෙහි වලට කියන්නේ ලෝඹි කුරුඳු වලට කියන්නේ දර්ශීන් ලෝඹි අන්න එකතු කරගත්තා. ඔන්න බලන්න දැන් හොඳට ලුණුයි සුදු ලුණු ඔක්කොම බැදුනාට පස්සේ අපි තුන පහ එකතු කරගන්නවා. තුන පහ ටික එකතු කරගන්නවා. තුන පහ ටිකක් කහ කුඩු ටිකක් සූදුරු කුඩු ටිකක් ඒකම එකතු කරගන්නවා. තක්කාලි ඔන්න බලන්න මේ වෙලාවේ කොත්තමල්ලි කොළයි පාස්ති කොළයි එකතු කරගන්නවා. ඕගොල්ලන් ඉතින් කෑම හදන මාළු කොච්චරක් හදනවද හාල් කොච්චරක්ද කියලා ඕගොල්ලන් ඉතින් තීරණය කරගන්න ඕනේ. ඒ අනුව එකතු කරගන්න ඕනේ ලුණු කොත්තමල්ලි කොළ
දැන් අපි වතුර එකතු කරගන්නවා. ඔන්න දැන් මේ වෙලාවේ අපි බැදගත්ත මාළු ටික එකතු කරගමු. ඔන්න බලන්න දැන් මාළු ටික තැම්බෙනවා. දැන් අපි මාළු ටික අයින් කරගන්නවා. ඔන්න දැන් අපි මේ වෙලාවේ අපි හොදගත්ත හාල් ටික එකතු කරගමු. ඔන්න බලන්න හාල් මං හොදලා පොඟන්න දාලා තිබුණේ. ඔන්න බලන්න බත් ඉදලා ඉවරයි දැන්. බත් ඉදලත් ඉවරයි. අපේ මාළුත් දැන් අපි බැදගත්ත මාළු ටික බැදලා තඹගත්ත මාළු ටික බත් ටික උඩින් තියෙනවා. ඊට පස්සේ ඉතින් කෑම දානකොට මාළු ටික අහකින් අරන් තියලා කෑම දාලා ඊට උඩින් මාළු තියලා කෑම ටික මේසෙට යවනවා. උඩින් කොත්තමල්ලි කොළ ටිකක් එකතු කරගත්තා.